Welcome to Ipal channel. Counterfeit item එකක් remove වෙච්ච මේ වගේ දේවල් තියෙනවනේ එවන්න ඕන email address එක ගොඩක් කටි දන්නවා ඇති follow කරනවා නම් playlist එක ephelponline@gmail.com පල්ලා description එකේ mention කරලා තියෙනවා ඒකට එවන්න awareness is the key hashtag එක hashtag with awareness කියලා search කරොත් epal hub group එකේ Facebook එකේ ඔයාලට හොයාගන්න පුළුවන් මේ වගේ ගොඩක් items ඒතකොට list කරන්න ඕන මොනවද item ගැන epal mute session සහ epal research කියලා වෙනම playlist දෙකකුත් තියෙනවා anthrometis.com website එකෙත් මේවා mention කරලා තියෙනවා We have removed listing because it didn't follow our counterfeit item policy. We don't allow counterfeit items, replicas or unauthorized copies. They කරන්න බෑ. මේකේ තියෙන්නේ new crystal rhinestone brooch pins bouquet DYE accessories channel brooch bridal මම හිතන්නේ මෙතන channel කියන නමත් මම අවශ්‍ය කරලා තියෙනවා ඒකට යන්න පුළුවන් මොකද channel කියන brand එකක් නැත්තම් මම උන්නත් item එකක් මම හිතන්නේත් නැහැ මේක counterfeit item එක වෙන්න පුළුවන් කියලා මම හිතන්නේ නම නිසා තමයි ගොඩක් දුරට ඒක අහිං වෙලා තියෙන්නේ ඉතින් brooch කියන්නේත් හොඳ කැටගරි එකක් සෙල් කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වගේ දෙයක් කරන්න බෑ. අත්‍තරම හිතා ගන්න අපහසුයි මේක කොහොමද හවුවෙන්නේ කියලා. මං හිතන්නේ නම නිසා තමයි මෙතන ගැටලුව මතුවලා තියෙන channel කියන්නේ ලෝ සුපතල ප්‍රමුඛතම brand එකක්. ඒ brand එක යටතේ අපිට කරන්න බෑ. ඉතින් නම පාවිච්චි කරපු නිසා තමයි මෙතන ගැටලුව මතුවෙන්නේ නැත්තේ කියලා මම හිතනවා. කොහොම හෝ වේවා කරන්න යන්න එපා. ඒතකොට brand names කොහොමදත් use කරන්න යන්න එපා. තමයි වැදගත් වෙන්නේ. list එකට දාගන්න try කරන්න යන්න එපා. list එක දවසින් දවස grow වෙලා අද වෙනකොට මම හිතන 400කට කිට්ටු වෙන්න වීඩියෝස් තියෙනවා 400 පැනලත් ඇති. මට හරියට නම් එක මතකත් නැහැ. ඉතින් ඒක තමයි වැදගත් වෙන්නේ හැමෝම එකතු වෙලා හැමෝටම සහයෝගය දෙන නිසා තමයි අපිට community එකක් විදිහට risk free sell කරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේවා බලන එක තමයි බලලා අවබෝධයක් ගන්න එක තමයි ඔබගේ ඔබට වගකීමක් යුතුයකමක් නෙවෙයි ඔබම ගොඩ ගා ගන්න ඕන ඔබ risk free sell කරනවා නම් ඒ ඔබ අතගාම තියෙනවා free of charge මේක share කරගෙන good luck think wisely don't work hard work smart happy selling please subscribe my channel අපේ channel එක epal hub එකත් subscribe කරන්න යක්ෂ කයජන යක්ෂ group එක තියෙනවා මේ හැම එකටම එකතු වෙලා දැනුම වර්ධිතට ඔබ ජයන් ජය all the very best bring more to Sri Lanka happy selling